සාමාන්‍ය ජනතාවට කොරෝනා මර්ධනෙන්නත් ලබා දීම අද සිට ආරම්භ කරන බව යුද හමුදාපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්හා මහතා පවසනවා. යුද හමුදාපතිවරයා සඳහන් කළේ ජනාධිපතිතුමාගේ උපදෙස් මත එය ක්‍රියාත්මක බවයි. අතිගරු ජනාධිපතිතුමා විසින් ශ්‍රී ලංකාවේ මහ ජනතාවට අද සිට එන්නත ලබා දීමට උපදෙස් ලබා දීලා තිබෙනවා. මේ අනුව මහජනතාව තුල වැඩිපුර ගැවසෙන සේවකයන්ට එවැගේම රෝගය වැළඳීමට වැඩි අවධානමක් ඇති අයවලුන්ට ප්‍රථමයෙන්ම බස්නාහිර පළාතෙන් සිටින මේ අයවලුන්ට මේ ආකාරයෙන් එන්නත ලබා දීමට අද සිට අතිගරු ජනාධිපතිතුමා විසින් උපසල් ලබා දීලා ඒ අනුව අපි සත්කරණය මහජනතාවට අද සිට එන්නත් කරන්නේ ආරම්භ කිරීමට කටයුතු කරනු ලබනවා.